තවත් කතාවක්. කිතවාස කියලා රජ කෙනෙක් හිටියා. ඒ කිතවාස රජුරවන්ට පුත්‍රයෙක් උපන්නා. ඒ පුත්‍රයා ඉපදුන දවසේ නේමිත්ත පාඨකයෝ කිව්වා, රජතුමනි මේ පුතා මැරෙන්නේ වතුර නැතුව. ඊට පස්සේ රජතුමා වහා හන්දියක් ගානේ පැන් පොකුණු හැදුවා. විශාල පැන් තාලි තිබ්බා. කුමාරයා යන පෙරහැරේ පැන් කල 150ක් අරගෙන වෙනම රාජපුරුෂයෝ පිටිපස්සෙන් එනවා. මේ කුමරු දුෂ්ටයි. දුෂ්ට කුමරු කියලා කියන්නේ. මොහු රාජ වීදියේ යනකොට සියලු දෙනා හිස පහත් කරගෙන ගෞරව කරනවා. දවසක් ඇතා පිට මොහු තනියෙන් යද්දී පසේ බුදුරජාණන් වහන්සේ නමක් පිණ්ඩ පාතේ වැඩලා. උන්වහන්සේ තවත් කෙනෙකුට හිස පහත් කරනවා කියලා එකක් නෑ. අර කුමාරයාට තරහා ගියා. සියලු දෙනා හිස පහත් කරද්දී මේ ශ්‍රමණයා ඇයි මාහට හිස පහත් කරන්නේ නැත්තේ? ඇතා පිටින් බැස්සා. ඒ ශ්‍රමණය මොකද්ද උඹගේ අතේ තියෙන්නේ? රාජකුමාරය භික්ෂා පාත්‍රය. මිහිදියන් කියලා ඇදලා පොලේ ගැහුවානේ. මේ හිස් පුරුෂයා නැසුණා කියලා හිතලා පසේ බුදුරජාණන් වහන්සේ හිස ඔසවා බැලුවා. ඇයි මොනවා කරන්නද? කිතවාස රජුරුවන්ගේ පුත්‍රයා දැනගනින් කිව්වා. පසේ බුදුරජාණන් වහන්සේ එසැනින් අහසට පැන නැගලා ගන්ධමාන පර්වතයට වැඩියා. අර කුමාරයා ඇතා පිට නැංගා. බඩේ දැවිල්ලක් ආව, වතුර පිපාසේ. වතුර දියල්ලා දියල්ලා කිව්වා. මුළු රාජ්‍යෙම පැන් පොකුණු වල වතුර හිඳුණා. පාප කර්මය. සැලි 150ක පැන් හිඳුණා. දඟලලා දඟලලා ඇතා පිටින් වැටිලා මැරුණා. නිරේ ගියා. රජතුමාට පණිවිඩය ආවා පුදුම ආදරේ පුතාට. කිතවාස රජුරවන්ට. පුතා නේ මැරුණා කියලා වතුර නැතුව. පපුව පිපුරන්ට වේදනාව ආවා, දරු දුක. එසැනින් හිතුවා මේ දුක මට එන්නේ දරුවාට තියෙන බැඳීම නිසා නම් උපනූපන් ජීවිතේ බැඳීමක් එපා. අත්හැර ගන්න බැරි බැඳීම් එපා. මෙයා නැතුව මට බෑ කියන බැඳීම් එපා. ඒ රජතුමා එතන ඉඳලා, ඒ තමයි අපේ සාරිපුත්තයන් වහන්සේ, එදා ඉඳලා නිවන් දකින මොහොත දක්වාම බැඳීමක් නෑ කාටවත්. කොච්චර ශ්‍රේෂ්ඨද? ඔබ මේ සිවුරු සාංඝික කොට පූජා කළේ අපේ මහා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ පරම්පරාවට. මේ සිවුරුවර උරුමකාර උත්තමයන් වහන්සේලා අපේ සාරිපුත්තයන් වහන්සේ, මොග්ගල්ලාන මහරහතන් වහන්සේ, මහා කස්සප මහරහතන් වහන්සේ. උන්වහන්සේලා තමයි මේ චීවරේ බැබළුවේ. මේ චීවරේ දරාගෙන තමයි මේ උත්තමයෝ ඉරසඳ අත ගෑවේ. ඔය චීවරේ දරාගෙන තමයි උන්වහන්සේලා මේ අනන්ත ආකාශයේ සිසාරා ගුවනින් ගමන් කළේ. ඔය චීවරේ දරාගෙන තමයි ඒ උත්තමයන් වහන්සේලා මාරයාට තර්ජනය කළේ. ඔය චීවරේ දරාගෙන තමයි ඒ උත්තමයන් වහන්සේලා තුන් ලෝකෙට ශාස්තෘ බුදුරජාණන් වහන්සේගේ සිරිපා සඟල වැන්දේ. මේ බුද්ධ ශාසනයේ ශ්‍රාවක සංඝයා සාංඝික කොට යමක් පිදුවොත්, සාදු කියා ගරු කළොත්, බුහුමන් කළොත්, ඒ පින වචනයෙන් කියන්න බෑ. සාරිපුත්තයන් වහන්සේගේ සසරේ ගුණ කඳ දෙස බලන්න පුරුදු කරගත යුතු දහම් පදේ කුමක්ද? පව පිළිකුල් කරන්නට. තරහ එන්න පුළුවන්. ඒ වුණාට ඇයි මේ තරහක් මට? මේ තරහ මට එපා. ඒ වුණාට පතන්නේ නොලැබෙන දේවල්. මොකද පතන්නේ? ලෙඩ වෙන්න එපා, මැරෙන්න එපා, කොරෝනා හැදෙන්න එපා. ඊළඟට මේක එපා මේක එපා කියලා පතනවා. දුක එපා කියලා පතනවා. දුක එපා කියලා පතන එක දුකක්. නමුත් ඔය පැතිල්ලට එකතු කරගත්තොත් කෙලෙස් එපා. රාගයෙන් ගිනි ගන්නවා. මේ මහා වැදගත් මිනිස්සු රාගය ආවට පස්සේ නීච වෙලා වසල ක්‍රියා කරනවා. ඔවුන්ට සිහියක් ඉපදුනොත් මේ තුච්ඡ රාගය නිසා නේද මං මෙච්චර නීච වුනේ, මේ රාගය මට එපා කියලා. ඒ සිතිවිල්ල එනවා පින්වත්නි මේ කෙලෙස් නසන්න.. දෙන්නෙක් පිරිසක් ඉන්නවා. බහින් බස් වීමක් වෙනවා. සුදුසු නෑ කියලා හිතෙනවා. පිළිකුල් කරනවා. තමන්ගේ හිතෙන්ම අකුසලේ. අපි පිළිකුල් කරන්නේ උඹ එපා. උඹ නිසා මට තරහ ගියා, උඹ එපා. නුඹ නිසා මට රාගය ඇති වුණා, නුඹ මට ඕන. දැක්කද සිතිවිල්ල කැරකිලා ගිය හැටි අනිත් පැත්තට. මිදෙන්නේ නෑ සංසාරේ. ඒ නිසා අද කඨින මහා පින්කම කළ මොහොතේ ඔබට සිහි කරගන්න උගන්වපු දහම් පදේ තමයි හිතට කෙලෙස් එන්න පුළුවන්. ඒ කෙලෙස් එපා කියලා පව පිළිකුල් කරන්න. කෙලෙස් නැති වුණාට පස්සේ කෙලෙස් නිසා හටගන්න දුක නැති වෙනවා. ඒ නිසා මේ ඔබ කළ මහා පින්කම අපිත් අනුමෝදන් වෙනවා. ඔබත් බොහෝ පින් රැස් කරගත්තා. මේ පින් බලෙන් අපි කාටත් පව් පිළිකුල් කරන සත්පුරුෂ ගුණධර්ම සිත් වඩන ගෞතම බුදුසසුනේ පිහිට ලබන ශ්‍රාවක පිරිසක් වීමේ වාසනාව උදා වේවා.